We welcome all of you, Tirus Plan Sinhala presentation. Me Tirus Network in Katakaran Disala, me Aitin again up with another Tony. Make a network Karapua, I will in Nathati, network in a Dunnati, I will in the Teti, and is a network Kian Mukata Kiala Mama, Kiala Patanga Nika at Termotinova, Maginama Rajendram, Mang Network Marketing Pahakar Picnic. Kara Kiane. Samani Nikam Patangata Vitrak Neve, Ihalamatam Madagila, Hundata Adaim, Upeagatek and Itamai Mamma Namut Ekanavat and Pahakaran Mini Pahakaranwanang inang Eva never tweak in a Prasnakinum. A Prasnes yellow the atom may Tirus Kena may network marketing in Ogolant Hunda Utteratino. In a month, Dakapu Deval making. අලුත් දේවල් තියෙන දේවල් ඒ සියලුම දේ අපිට ඇත්තටම වටිනවා. එහෙනම් network ගැන අපි කතා කරා නම් Taman දන්න දේවල් අනිත් අයට කියලා දීලා අපේ ආදායම වැඩි කරගන්න එක එහෙම නැත්නම් අපි වෙනුවෙන් අපි system එකක් හදාගන්න එක තමයි network marketing කියලා කියන්නේ. එහෙනම් Tirus එකටත් අනිත් ඒවට තියෙන වෙනස මේ ඇතුළතම අපිට දැනගන්න පුළුවා. මේ සියලුම දෙනා මේ presentation යන වෙලාවේදී කරුණා කරලා Video on Karanda Tippa, mute Kerala, Katakaranda Tippa, Avasan Edi, unmute Karanda Tippa, Avasan Edi, Ogol and Prasna and Onatarangapi Vilava Denava Prasna and Api Hunto Seal the Nata Mahina, the cake of the Elargum. Oh, Eno. Eno. එතකොට අවසානයේදී ප්‍රශ්න අහන්න තියෙනවා නම් අවසානයේදී ඔයගොල්ලෝ මගෙන් ප්‍රශ්න අහන්න පුළුවන් එතකන් තමා පොඩි නෝට් එකක් දාගන්න පෑන පොත තියෙනවා නම් ළඟ නෝට් කරගන්න අවසානයේදී සියලුම ප්‍රශ්න වලට පැහැදිලි උත්තර දෙනවා එහෙනම් අපි බලමු Tirus මේ Tirus ආයතනය අපේ ලංකාවට ආවේ ඉන්දියාව එහෙනම් ඉන්දියාවට ආවේ කොයිද කියලා බලුවා නම් රස්සියාවේ මේ රස්සියාවේ Tirus එක කියන්නේ Network marketing පටන් අවුරුදු පහක් වෙනවා 2016 පටන් අරගෙන 16 17 18 19 20 කියලා අවුරුදු පහක් ඒගොල්ලන් අත්දා බලලා ඊට පස්සේ තමයි ලෝකෙට අඳුරලා දුන්නේ ලෝකෙට අඳුරලා දෙනකොට ලංකාවට කෙලිම අපිට අඳුරලා දුන්නේ නැහැ ඉන්දියාව මගින් තමයි මේක අපිට ලැබුණේ ඒ නිසා මේ සම්බන්ධ presentation ඔක්කොම වැඩිපුර තියන්නේ ඉංග්‍රීසි වලින් නැත්නම් ඉන්දියන් භාෂා වලින් තමයි තියන්නේ දෙමළ භාෂාවෙම තියෙනවා ලංකාවේ සිංහල භාෂාවට මේක පරිවර්තනය කරන්න අපි සියලුම දේවල් සූදානම් කරගෙන ඉන්නවා ඉතා ඉක්මනින් ඒවත් වෙයි එහෙනම් Tirus ගැන අපි බලන් ඉස්සලා Tirus කියන්නේ network marketing විතරක් නෙවෙයි මේ investment company එක ඒ කියන්නේ ඒගොල්ලන්ගේ investment programs කොඩා තියෙනවා ඒක එකක් තමයි real estate Real estate කිව්වම ලංකාවේ අර ඉඩම් අරගෙන වෙන් කරලා කොටස් කරලා බාරවල හදලා ලයිට් අරගෙන දෙනේවා නෙවෙයි Megola Moscow, Evagi Toki, Toki again, Turki Gela Singalin Keno, Evagame, Dubai Ponder at all Valley. Megola real estate Karanagene, floods Hadaneva, Evagi, Lukuluku, Luku Kodangili Hadanevata, Megolan Karane, Eta Amaterabe, IT project Karanova. Evagame, microfinance. Api Sulunaya Dena Ayatana Melanka Vitiano, Evagi, May Ayatanet Sulunaya Denama, Evagame, health product in a Sauki someone the CLM a day. Upakaranaho, Adesanahar, Sieluma de Egolan, Ispada Nicarala, Sapeno. Games Kaladiano, Games Kiani Samani Games Neve, Lukuluku, 7-star, 9-star Wage Hotel Well Indian Games Tamamitiani, and it take a charity, charity Gelagiani, Dupatai to Udograna, NGO Kramaya, Apigenova, Rajay Novana Sangidane Gela, Rajay Novana Sangidane Gela, Evat Megolan Karanova, Ito Vada, Tamai cryptocurrency, blockchain Gela. Money exchange, Mudal Margarimat Megolan Karanova. E Ataradura Nita Amatarava Tamaya Pita network and Lula Diladigani. Some are companies network with Raikarani. Namut Megolan Karana Devanta Devalu Tikka Apita network and Lula Diladino. Ena main network called Apita Invas Karana Kochara the Gelabelvana, $10. Ekena dollar welling other dollar desia tisatai Namut Apit, desia Gelaganangatana, rupee, deda, Invas Karana Tianova.
ආයෝජනය කරන්න එකක් වෙනයි, බිස්නස් ලියාපදිංචි කිරීම කියන එක වෙනයි. එහෙනම් ආයෝජන වලට ඩොලර්ස් 10ක් අපි දෙනවා. ඒ වුණාට ලියාපදිංචි වලට වෙනම රුපියල් 10ක් දෙනවා. ඒ කියන්නේ රුපියල් 3යි දෙන්නේ. ඒ වගේම නෙට්වර්ක් වම අපි මිනිසුන්ට අඳුල්ලා දෙන්න එපායි. එහෙනම් කී දෙනෙකුට අඳුල්ලා දෙන්නේ? 2 රෙෆරල්ස් දෙන්නෙකුට විතරයි අඳුල්ලා දෙන්නේ. එහෙනම් දෙන්නෙකුට අඳුල්ලා දීලා ඩොලර් 10ක් ඉන්වෙස්ට් කරලා අපි කොච්චර රුපියල් ගන්නවද කියලා බලවන්න. $10 දාලා ඩොලර් 72000 වෙනකම් ඒක 200 වැඩි කරාම 1,44,00,000ක් එනවා. එහෙනම් ඩොලර් 10ක් ඉන්වෙස්ට් කරලා අපි 72000ක් ඩොලර් වලින් 72000ක් කියන්නේ 1,44,00,000ක් උපයා ගන්න පුළුවන් නම් කොච්චර කල්යයිද මොන සල්ලි වලින්ද අපි මේක ලබා ගන්න කියලා බැලුවා නම් අපිට ඇමරිකන් ඩොලර්ස් වලින් තමයි මේ සියලුම මුදල් අපි ලබා ගන්න. එහෙනම් කොච්චර කල්යයිද 3 to 5 months මාස 3 ඉඳලා මාස 5 දක්වා හොඳටම මේක වැඩ කරන අයට පුළුවන්. හොඳ වේගයෙන් වැඩ කරන අයට මේ ඩොලර් 72000 අම්බ කරන්න කාලේ මෙච්චරයි. ද 57 ලක්ෂයක් කියලා දහලා තියන්නේ ඒක ඉන්දියන් මුදල්. ඒක 2.56 වැඩි කරාම 5 වැඩි කරාම අපිට 1,44,00,000 හම්බ වෙනවා. එහෙනම් අපි බලමු මේ 1,44,00,000 ඒ කියන්නේ 72000 කීසරයක් අපිට හම්බ වෙයිද කියලා බලවන එක මේ නිතරම හම්බ වෙනවා. එක වතාවක් නෙවෙයි නිතරම හම්බ වෙනවා මේ 72000 කියන ඩොලර් වලින්. ඒ කියන්නේ 1,44,00,000 එක අපිට දිගටම හම්බ වෙනවා. කොහොමද? ඩොලර් ගහක් අපි වර්ධනය කරනවා, වතුර දාලා පෝෂණය දීලා ඒකට අවශ්‍ය පොර ඔක්කොම දාලා වර්ධනය කරාට පස්සේ අපිට හැමදාම ඩොලර් කඩන්න පුළුවන්. එහෙම තමයි මේ 72000 අපි කඩාගන්නේ. අමතර දේවලුත් තියෙනවා කඩන්නේ කොහොමද කියලා අපි පොඩ්ඩක් බලමු. එහෙනම් හරි. මේ ඩොලර් නැත්තම් මෙච්චර ඩොලර් අපි දාලා නෙට්වර්ක් පටන් ගත්තම අපිට තියෙන ප්‍රශ්න කියලා කීපයක් තියෙනවා. නෙට්වර්ක් කිව්වම මිනිසුන්ගේ ඔළුව පුපුරනවා, කන පුපුරනවා. ඒකයි මේකෙන් පෙන්නන්නේ. ඒ කියන්නේ කී දෙනෙක් මේකට සම්බන්ධ කරන්න ඕනේද? මේවා කොච්චර කල් යයිද? මේකෙන් සියලු දෙනාම වැඩ කරේ නැත්නම් අපිට ආදායම හම්බ වෙයිද? ඒ වගේ විවිධාකාර ප්‍රශ්න අපිට මතුවෙනවා. මේක සම්බන්ධ ගොඩාක් අය කියන කතාවත් අපිට මතුවෙනවා. ඒවා බොරු බං අන්තිමට අපි ඔක්කොම රැවටෙනවා. මේක බොරු වැඩක්, මේකට නම් යන්න එපා කියලාත් මිනිස්සු කියනවා. එහෙනම් නෙට්වර්ක් මාකටිං කිව්වම මේ සියලුම ප්‍රශ්න වලට උත්තර තියෙනවද කියලා බලන්න ඉස්සලා නෙට්වර්ක් මාකටිං කොහමද යන්නේ කියලා බලමු අදවනතුරු. එහෙනම් මේ විදිහට තමයි යන්නේ. මේකට අපි කියනවා බයිනරි ස්ට්‍රක්චර් කියලා. බයිනරි ස්ට්‍රක්චර් කියන්නේ දෙන්නෙක් අපි අඳුනලා දීලා, ඒ දෙන්නා තව දෙන්නෙක් අඳුනලා දීලා, ඒ දෙන්නා තව දෙන්නෙක් අඳුනලා දීලා 2, 4, 8, 16, 32 කියලා වැඩි වීගෙනම යනවා. මේක තමයි නෙට්වර්ක් බයිනරි ස්ට්‍රක්චර් නැත්නම් බයිනරි සිස්ටම් කියලා කියන්නේ. මේක තමයි මෙච්චර කල් නෙට්වර්ක් කියලා අපිට සියලු දෙනාම අඳුනලා දීපු ක්‍රමය. මේකෙන් ඔළුගෙඩි දෙකයි අපි දාලා තියෙන්නේ A B කියලා දෙන්නේ. සමහර ඒවා ඔළුගෙඩි 3, 4, 5, 7 දාන ඒවා තියෙනවා. එහෙනම් බලමු මේ බයිනරි සිස්ටම් වලින් මෙච්චර කල් ලංකාවේ යන බයිනරි සිස්ටම් වලින් නැත්නම් ලෝකේ යන බයිනරි සිස්ටම් වලින් තියෙන ප්‍රශ්න මොකද්ද? ඇයි මිනිස්සු එක ගැන කතා කරන්නේ? ඒකෙන් ගොඩාක් අය ෆේලියර් වෙනවා. එහෙනම් ෆේලියර් වෙන්න හේතුව මොකද්ද කියලා අපි පොඩ්ඩක් බලමු. මේ තියෙනවා. දැන් බයිනරි ස්ට්‍රක්චර් එකකින් ඕගොල්ලන් සම්බන්ධ වෙනවා. මෙතන ඉන්නේ ඕගොල්ලන් කියමුකෝ. මෙතන ඕගොල්ලන් සම්බන්ධ වෙලා තව දෙන්නෙක් අඳුල්ලා දෙනවා. ඒ දෙන්නා තව දෙන්නෙක්. එතකොට 2, 4, 8, 16, 32 කියලා වෙනවා. නමුත් එතන පාට වෙනස් වෙන්න හේතුව එතන ඉන්න රතු ඔළුගෙඩි ටික නැත්නම් අපි අඳුනලා දීපු රතු ඒවා භයානකයි. ඒකයි රතු පාට පෙන්නලා දෙන්නේ. ඒගොල්ලන් කිසිම කෙනෙකු අඳුනලා දෙන්නෙත් නැහැ. එහෙනම් එතන ඉපස්සේ නෙට් එක දුවන්නේ නැහැ. උඩ ඉන්න එකනා මෙයා හෝ කවුරු හරි ආදායම අඹ කරන්න ඕනේ නම් ආදායම ලබා ගන්න ඕනේ නම් මේ රතු ගෙඩි වෙනුවෙන් තව මේ නිල් පාට ඔළුගෙඩි ටික ඒ කියන්නේ වැඩ කරන්න පුළුවන් ආය මේකෙන් අපි හදන්න ඕනේ. එහෙනම් මේක 32 වෙනකොට 18 දෙනෙක් මෙතන අක්‍රිය වෙලා ඉන්නේ වැඩ කරන්නේ නැහැ. එහෙනම් මේක 10 ගණන් ගියාට පස්සේ වැඩ නොකරන මිනිස්සු මැදින් මැදින් පිටත් වුණා නම් ඒ සියලු දෙනාම හදන්න අපිට නැවත ප්‍රශ්නයක් එනවා. ඒ නිසාත් මේකෙන් මිනිස්සු ෆේලියර් වෙනවා. මේක තියෙන ප්‍රශ්න. එහෙනම් ඊළඟ ප්‍රශ්නේ මොකද්ද කියලා බලමු. මෙතනින් බලන්න ඔන්න පළවෙනියා මේක ඕගොල්ලෝ මේ දෙන්නේ කඳුල්ලා දුන්නා, තව දෙන්නේ කඳුල්ලා දුන්නා, 4 වුණා. 4න් පස්සේ දකුණු පැත්තේ හොඳට යනවා. 2, 4 කඩාගෙන යනවා 64. ඒ විදිහට ගොඩාක් ලොකුවට 2000 ගන්න 3000 ගන්න ගියයි. මේ වම් පැත්තේ බලනකොට මෙතන සම්බන්ධ වෙලා ඉන්න අය වේගයෙන් වැඩ කරන්නේ.
එහෙනම් මෙයාට මොකද වෙන්නේ? ෆේලියර් වෙනවා. මෙයා හම්බ කරයි මෙයා නැති වෙයි. එතකොට මෙයා නිකාම නිකා සම්බන්ධ වෙලා මුදල් දාලා මේගොල්ලන් තමයි එළියට ගිහිල්ලා අපිට කියන්නේ නෙට්වර්ක් හරි නෑ කියලා. එහෙනම් මේ ටික කියන්නේ මොකද්ද? හොඳයි බං මාත් හම්බ කරා කියලා කියනවා. මේගොල්ලන් පැරදුනා. එහෙනම් ප්‍රචාරය යන්නේ ඇත්තටම බොරුනේ වැඩිපුර ප්‍රචාරය යන්නේ එළියට. නෙට්වර්ක් ප්‍රශ්න තමයි මේක හදනකොට එන ප්‍රශ්න. එහෙනම් මේ පැත්තේ වේගෙන් වැඩ කරන අය දාලා මාන්ස වෙලා දුක් මාන්ස වෙලා හදන්න වෙනවා. මේ ඔක්කොම මේකෙන් තියෙන ප්‍රශ්න නිසා මිනිස්සු ෆේලියර් වෙන්න පෙරදින්න හේතුවක් වෙනවා. එහෙනම් බලමු මේ ඔක්කොම නැතුව ද ටයිරස් හදලා තියෙන එකෙන් අපිට ගොඩ යන්න පුළුවන්ද කියලා. මෙන්න මේකෙන් බලන්න ටයිරස් හදලා තියෙන ක්‍රමය බයිනරි සිස්ටම් නෙවෙයි මේක. මේක හදලා තියෙන්නේ රින්ග් සිස්ටම්. ඒ කියන්නේ අපි හතර දෙනෙක් සම්බන්ධ වෙන විදියට මේ රින්ග් සිස්ටම් හදලා තියෙන්නේ. එන රින්ග් එක කොහමද වැඩ කරන්නේ? මේ සිස්ටම් එකකින් කොහමද අපි ඇතුළත් වෙලා අපි අනුන්ලා දෙන මිනිස්සු කොතනටද සම්බන්ධ වෙන්නේ? ඒ සියලු දෙනා යන්නේ කොන මොන ක්‍රමයේද? බයිනරි සිස්ටම් නැතුව රින්ග් සිස්ටම් යන්නේ කොහමද කියලා අපි බැලුවා නම් මේ බලන්න. නෝ පෙයා මැච්. ඒ කියන්නේ මේකෙන් මේ රින්ග් සිස්ටම් එකෙන් වම් පැත්තේ කී දෙනෙක්ද දකුණු පැත්තේ කී දෙනෙක්ද ඊක්වල් වෙන්න ඕනේ. මෙතන 100ක් හිටියා නම් මේත් 100ක්, මේ 500ක් නම් මේත් 500ක්. ඒ ප්‍රශ්නේ එකක්වත් මෙතන නැහැ. නෝ පෙයා මැච්. එහෙනම් අර දෙවෙනි එක බැලුවා නෝ ඉනැක්ටිව් ඉෂු. ඒ කියන්නේ රතු ගෙඩි ටිකක් අපි මෙතන බැලුවා. ඉස්සර අපි බැලුවා රතු ගෙඩි ටික. මේ තියෙන්නේ මේ රතු ගෙඩි ටික මෙතන නැහැ අපිට. නෝ ඉනැක්ටිව් ඉෂු. වැඩ නොකරන අය මේකෙන් හිටියා කියලා අපි සම්බන්ධ වෙන කවුරුත් මේකෙන් ෆේලියර් වෙන්නේ නැහැ. මේක තමයි මේකෙන් තියෙන පළවෙනිම වැදගත්කම. එහෙනම් වැඩ කරන්නේ කොහමද කියලා බලමු. මෙන්න බලන්න අපි සම්බන්ධ වුණා. B කියන්නේ අපි සම්බන්ධ වෙලා ඒ B කියලා දෙන්නෙක් වඳුලා දෙනවා. එතනින් අපේ වැඩේ ඉවරයි. එහෙනම් මේ A කියන්නේ කන නැවත දෙන්නෙක් අඳුලා දෙනවා. A B මෙතන බලන්න අපි අඳුනලා දීපු A B උඩ සම්බන්ධ වෙනවා. මේ ඉන්නේ V කියන්නේ අපි. එහෙනම් මේ A අඳුනලා දෙන A1, B අඳුනලා දෙන B1 මෙතන සම්බන්ධ වෙනවා. A A1 B B1 කියලා සම්බන්ධ වෙනවා. මේ රින්ග් එක වටේම සම්පූර්ණ වෙනවා. වෙනකොට මොකද්ද වෙන්නේ? එහෙනම් පළවෙනි එකෙන් මේක හතර දෙනෙක් අපිත් එක්ක සම්බන්ධ වුණාම ඔන්න අපි දෙවෙනි එකට යනවා. මෙතන ඉස්. එහෙනම් මේ ඉස් ටික පුරවන්නේ කවුද කියලා අපි දැනගන්න ඕනේ. මෙතනත් අපි නැවත අඳුරලා දෙන්න ඕනේද? මෙතනට අපි ප්‍රොමෝට් වුණා. හරි බලමු. මේ විදිහට යන්න ක්‍රම හතරක් තියෙනවා. ඒ කියන්නේ පාරවල් හතරක් තියෙනවා. පළවෙනි පාර තමයි ඊසි පාර. අපි ගමනක් යන්න පටන් ගත්තාම ලේසි පාරෙන් තමයි යන්නේ. තව පාරක් තියෙනවා මීඩියම්, හાર્ඩ්, ග්‍රෑන්ඩ් කියලා. එතකොට ඊසි පාරේ ඩොලර් 10ක් ඉන්වෙස්ට් කරලා යන්න ඕනේ. මීඩියම් එකෙන් 50ක්, හાર્ඩ් එකෙන් 100ක්, ග්‍රෑන්ඩ් එකෙන් 1000ක්. දැන් සල්ලි තියෙන කවුරු හරි වෙතන ඉන්නවා නම් අනේ මම 10ක් දාලා පටන් ගන්න පුළුවන්ද කියලා ප්‍රශ්නයක් මතු කරන්නම් තියාගන්න. මෙතන ටයිරස් හදලා තියෙන්නේ කාටවත් මේ ක්‍රමයේ එකක්වත් දැනට බෑ. ඒ කියන්නේ මීඩියම්, හાર્ඩ්, ග්‍රෑන්ඩ් කියන ක්‍රමයෙන් එකනිකටවත් ගමන යන්න බෑ. පටන් ගන්න ඕනේ හැම එකනම ඊසි කියන ක්‍රමයෙන්. එතකොට මේ හැම එකම every starter has 10 business ring. හැම එකම rings 10ක් තියෙනවා. එහෙනම් බලන්න මේ රින්ග්ස් 10 තමයි මෙතනින් පෙන්නන්නේ. එහෙනම් රින්ග්ස් 10 පළවෙනි ඉඳලා 10 වෙනකන් අපි යනකොට 1,52,00,000ක් හම්බ කරනවා. කලින් මං කිව්වේ $72,000 කියලා. මෙතන බලන්න $76,000, 76,000 තියෙනවා ඩොලර් වලින්. එහෙනම් මොකද්ද මේක වෙනස කියලා අපි ඉස්සරහට බලමු. හරි. මේ තියන්නේ අපි යන ක්‍රමය, අපි හම්බ කරන විදිය. මේ බලන්න පළවෙනි රින්ග් එකෙන් අපි ඩොලර් 10ක් දාලා ඉන්වෙස්ට් වෙනවා. දෙවෙනි එකේ මොකද වෙන්නේ? ඩොලර් 30ක් දාලා ඉන්වෙස්ට් වෙනවා. ඒ කියන්නේ උඩ තියෙන හැම එකම මේ වලලු වලට උඩ නැත්නම් රින්ග්ස් වලට උඩ තියෙන ඔක්කොම ආයෝජනය. යට තියෙන ඒවා නිල් පාටෙන් පේනවා බලන්න. You withdraw $30, $80, you withdraw $100, $400 කියලා තියෙනවා. ඒවා තමයි දිගටම 10 වෙනකන් තියෙනවා. ඒවා තමයි අපි withdraw කරගන්නේ. එහෙනම් ඒකත් බලමු. කොහමද විඩ්‍රෝ කරගන්නේ කියලා. හැම එකටම මුල. එහෙනම් අපි යන්නේ ඊසි ක්‍රමයෙන් $10 දාලා. $10 වලට වඩා වැඩියෙන් දාලා යන්න මේකෙන් බෑ. 50ක් 100ක් බෑ. එහෙනම් පටන් ගන්න අපි හැම එකනම ඩොලර් 10ෙන්.
එහෙනම් මෙතන අපි ඩොලර් 10 දාලා සම්බන්ධ වුණා. මේ බලන්න රින්ග් එක පළවෙනි රින්ග් කියලා මෙතන දාලා තියෙනවා. අපි මෙතන සම්බන්ධ වුණා. AB කියලා අඳුල්ලා දුන්නා. A1 B1 සම්බන්ධ වුණේ කොහොමද කියලා මම කලින් කියලා මතක තියාගන්න. AB අපි අඳුල්ලා දුන්නාට පස්සේ A1 B1 අපිට සම්බන්ධ වෙනවා. එහෙනම් පළවෙනි රින්ග් එක සම්පූර්ණ වෙනවා. අපිත් එක්ක 4 දෙනෙක් කොයි මොහොතේද සම්බන්ධ වෙන්නේ? ඒ මොහොතේ අපිට පළවෙනි රින්ග් එක සම්පූර්ණ වුණාම අපි ප්‍රොමෝට් වෙනවා. දෙවෙනි රින්ග් එකට අපි ප්‍රොමෝට් වෙනවා. එහෙනම් දෙවෙනි රින්ග් එකෙන් $30 ඉන්වෙස්ට් කරලා තියෙනවා. ඒකත් මොකද කියලා බලමු. එහෙනම් මේක තමයි සිස්ටම් එක. ඒ කියන්නේ රින්ග් සිස්ටම්. A කියන්නේ එකන 4 දෙනෙක්ුත් එක්ක, B කියන්නේ එක්කත් 4 දෙනෙක් ආවට පස්සේ, A1 B1 කියන මේ 4 දෙනාගෙන් මුත් 4 දෙනෙක් ආවට පස්සේ අපි ඊළඟ එකට යනවා. ඒ කියන්නේ තුන්වෙනි රින්ග් එකට යනවා. එහෙනම් ප්‍රොමෝට් වෙන සිස්ටම දැන් ඕගොල්ලන් දැනගත්තා. පළවෙනි එකෙන් අපි පටන් ගන්න 4 දෙනෙක් අඳුනලා දුන්නාට පස්සේ ඒ 4 දෙනා තමන්ගේ 4 දෙනා සම්පූර්ණ කරගෙන දෙවෙනි එකට ආවට පස්සේ අපි තුන්වෙනි එකට යනවා. එහෙනම් 3 ඉඳලා 4ට යන්නේත් එමයයි, 4 ඉඳලා 10 වෙනකන් යන්නේත් එමයයි. මේ ක්‍රමයෙන් තමයි අපි යන්නේ. මෙතන රින්ග් උඩ දෙක කියලා තැන 3 වෙනවා, 4 වෙනවා, 5 වෙනවා, 9 වෙනවා, 10 වෙනවා. එහෙනම් ඒ විදිහට අපි යනකොට අපි ප්‍රොමෝට් වෙලා මුදල් ගන්න පටන් ගන්නවා. එහෙනම් මුදල් ගන්නේ කොහමද කියලා අපි මෙතනින් බලමු. ඒ කියන්නේ අපි පළවෙනි $10 ඉන්වෙස්ට් කරන්නේ බිස්නස් එකට ඇතුළත් වෙන්න. එතකොට ඕගොල්ලන් ඉන්නේ, අපි ඉන්නේ මෙතන. එහෙනම් අපේ වටේ 4 දෙනෙක් ආවට පස්සේ අපිට ඩොලර් 30ක් හම්බෙනවා. ඒ ඩොලර් 30 එමම දෙවෙනි රින්ග් එකට ඉන්වෙස්ට් වෙනවා. ඉන්වෙස්ට් වෙලා ඒකෙන් 4 දෙනෙක් ආවට පස්සේ ඔන්න ඩොලර් 90ක් අපිට හම්බෙනවා. මේ ඩොලර් 90 හම්බුණාට අපිට විත්ඩ්‍රෝ කරගන්න පුළුවන්. ඒ කියන්නේ මාරු කරගන්න පුළුවන් ඩොලර් 30යි. එහෙනම් ඩොලර් 60කට මොකද වෙන්නේ කියලා බලමු. මේ බලන මේ ඩොලර් 10 නැවත මෙතන ඉන්වෙස්ට් වෙනවා. එහෙනම් මේ ඩොලර් 50 තුන්වෙනි රින්ග් එකට ඉන්වෙස්ට් වෙනවා. එහෙනම් 60කට මොකද වුනේ කියලා දැන් තේරුණා. එහෙනම් 30 තමයි අපි මාරු කරගන්නේ. මෙතනින් පොඩි ප්‍රශ්නයක් ඔයගොල්ලන්ට මතුවේ. ඒකට උත්තරේ මෙතන. ඔන්න නැවත ඇයි අපි ඩොලර් 10ක් ඉන්වෙස්ට් කරන්නේ? මේ අපි ඉන්වෙස්ට් කරපු රීබර්ත් නැත්තම් රීබර්ත් කියලා තමයි කියන්නේ. මේක රීබර්ත් විත්ඩ්‍රෝල් කියලා කියනවා. නැවත අපි මේ පළවෙනි රින්ග් එකට ඩොලර් 10ක් අපේ මුදලින් ඉන්වෙස්ට් වෙනවා. අපි නෙවෙයි දන්නේ, සිස්ටම් තමයි ඔය මුදල් ඉන්වෙස්ට් කරන්න. එහෙනම් මේකේ නැවත ඩොලර් 30ක් හම්බෙලා මෙතනට එනවා. ඒකෙන් ඩොලර් 90ක් අපිට හම්බ වෙනවා. ඒකෙන් විත්ඩ්‍රෝ කරගන්න පුළුවන් 80යි. එහෙනම් 10ට මොකද වෙන්නේ? නැවත මේ 10 මෙතනට ඉන්වෙස්ට් වෙනවා. එහෙනම් මේකෙන් බලන්න මේ වටේම පෙන්වන්නේ මොකද? ඩොලර් 10 නැවත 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 ඉන්වෙස්ට් වෙනවා. ඒ කියන්නේ අපිට 16000 නිතරම හම්බ වෙයි. මෙන්න තියෙනවා non working passive income කියලා කියනවා. ඒ කියන්නේ අපි වැඩ කරලා ගන්න එක තමයි ඩොලර් 30. අපි මේකට වැඩ කරන්නේ නැහැ. අපි වැඩ කරගෙන ඉස්සරහට ප්‍රොමෝට් වෙලා තුන්වෙනි රින්ග් එකට ගියාට පස්සේ මෙතන නැවත රීබර්ත් එකෙන් අපිට 16000 හම්බෙනවා. මේ 16000 උනත් දිගටම අපිට හම්බෙනවා. දිගටම අපිට හම්බෙනවා. එහෙනම් බලමු ඒක කොහමද කියලා. මේ බලන්න මෙතන පළවෙනි රින්ග් එකෙන් අපි 10 දාලා 30ක් වුණා. ඊට පස්සේ ඒක 90 හම්බුණා. 30ක් විත්ඩ්‍රෝ කරගත්තා. මෙතනට 10ක් නැවත දැම්මා. ඒකෙන් 90ක් හම්බෙනවා. ඒකෙන් 10ක් මෙතනට ගියාට පස්සේ ඔන්න 80ක් හම්බ කරගන්නවා. 80ක් ඕල් වන්දිස්මා 80ක් හම්බ කරනවා. 80ක් කීසරයක් හම්බෙයිද? මේක මේ 30 අපි හම්බ කරලා තියන්නේ වැඩ කරලා. මේක වැඩ නොකර ගන්න මුදල් ඒකත් ඉන්ෆිනිටි දිග්ගටම අපිට හම්බෙනවා. ඒ කියන්නේ ඉන්කම් ආෆ්ටර් කම්ප්ලීටින් සෙකන්ඩ් රින්ග්. මේක කොයි වෙලාවද හම්බෙන්නේ අපිට? දෙවෙනි රින්ග් එක අපි සම්පූර්ණ කරලා 3ට ආවට පස්සේ තමයි අපිට හම්බෙන්නේ. හරියනම් බලමු මේ රීබර්ත් එක එන්නේ ෆුලි ඔටෝමේටඩ්. මේක සිස්ටම් තමයි අපිට රීබර්ත් එක දෙන්නේ. නොන් වර්කින් පාසිව් ඉන්කම් කියලා කියන්නේ වැඩ නොකර ගන්න මුදල්. ඉස්සරහට තව ඒවත් හොඳටම තේරෙයි. හරි බලමු. එහෙනම් මෙතනින් බලන්න තුන්වෙනි එකට අපි මුලදීම 50ක් ඉන්වෙස්ට් කරා. අර 60කට මොකද උනේ කියලා මං හෙව්වේ. එතකොට 50ක් ඉන්වෙස්ට් කරා. ඒකෙන් 150ක් හම්බෙනවා. මේ 150ම මෙතන ආයේ ඉන්වෙස්ට් වෙනවා. 4 වෙනි රින්ග් එකට අපිට 450ක් හම්බෙනවා. නමුත්
withdraw $100 එක කියන්නේ 20000යි අපිට මාරු කරගන්න පුළුවන්. එහෙනම් 350ට මොකද්ද වෙන්නේ කියලා බැලුවා නම් පළවෙනි එකේ මෙච්ච දෙයම තමයි 150 450 වුණාම මෙතන වාහන ඩොලර්ස් මෙතනට යනවා 300ක්. එහෙනම් 300යි 50යි 350ක් ඉතුරු වෙන්නේ 100 තමයි අපි මාරු කරගන්නේ. මේ 304 පස්වෙනි එකට යනවා මේ 50 යනවා තුන්වෙනි එකට. එහෙනම් මෙතනත් මේ මුදල් දිගටම අපිට හම් වෙයිද? හම් වෙනවා. ඒකත් රීබත් සිස්ටම් එකකින් අපිට මේ 400 කියන මුදල් දිගටම අපිට හම් වෙනවා. එක එක කාලෙත් එක තමයි වෙන වෙනම පෙන්වන්නේ නැත්තේ. නමුත් ඒවත් අර 16000 හම්බුණා වගේ මේකත් දිගටම හම් වෙනවා. මේකෙන් බලන්න ඩොලර් අපිට හම් වෙන ප්‍රමාණය උඩෙන් දාලා තියන්නේ ඉන්වෙස්ට්මන්ට් ආයෝජනය යට තියන්නේ withdrawal. මේ තියන්නේ පළවෙනි එක 30යි 80යි 100යි 400යි මේක 900යි 2400යි 3000යි 12000යි මෙතන 72000. ඒ කියන්නේ මේවා නිල් පාටෙන් පෙන්නලා තියෙන ඒවා පළවෙනි වතාව අපිට හම්බ වෙන මුදල්. එහෙනම් දෙවෙනි වතාවට මේවා දිගටම අපිට හම්බ වෙනවා. දිගටම හම්බ වෙනවා. එහෙනම් 72000 ඩොලර්ස් ඒක කියන්නේ මෙතන ඉඳලා මෙතනට අපි එනකොට මෙතන අවසාන රින්ග් එකකින් අපිට හම්බ වෙන එක තමයි 72000 72000 කියලා කියන්නේ 10වැනි රින්ග් එකට ආවට පස්සේ. එහෙනම් මේවා එකතු කරන 3යි මෙතන 900යි 100යි 30යි ඒ කරලා තමයි මෙතන වෙන්නේ 76000 හම්බ වෙන්නේ අපිට. මම ඩොලර් 76000 කියලා අපි කලින් පෙන්නුවා. ඒක හම්බ වෙන්නේ කියන්නේ 1,52,00,000ක් අපිට හම්බ වෙනවා මේවා එකතු කරාම. 72000ත් එක්ක මේවා එකතු කරාම 3,900යි 100යි 30 ඉන්වෙස්ට් තමයි මේ එකතු කරාම තමයි මේ 76000ක් අපිට හම්බෙන්නේ. එහෙනම් මේකත් පැහැදිලිද අපි යමු. එහෙනම් මෙතනින් බලන්න ෆස්ට් රවුන්ඩ් ඉන්කම්. ෆස්ට් රවුන්ඩ් ඉන්කම් කියන්නේ මෙතන ඉඳලා අපි පටන් අරගෙන මේ 30 100 කොහොම කරලා මේ 72000ත් එක්ක එකතු කරාම 76000 76000 ඩොලර් වලින් හම්බ වෙනවා 1,22,00,000ක්. ඊට පස්සේ රීබර්ත් ඉන්කම් මේ 80,400 2,400 12,000 ඔක්කොම එකතු කරාම අපිට හම්බ වෙන්නේ 1,73,00,000ක්. ඒ කියන්නේ 86,880ක් අපිට හම්බ වෙනවා. එහෙනම් ඒක කීවතාවක් හම්බෙයිද කියලා බලුවා නම් ඒක අර මුලදී හම්බුණා වගේ දිගටම අපිට හම්බ වෙනවා. එකවරක් නෙවෙයි මේ ඔක්කොම ටෝටල් කරලා මේ 72000ත් එක්ක මේ 12,000 2,400 ඔක්කොම ටෝටල් කරලා බලනකොට 1,73,76,000ක් අපිට හම්බ වෙනවා. පුදුමයි නේද? මෙච්චර මුදල් දෙන ආයතනයක් ලෝකෙන් අපිට අඳුනලා දීලා තියෙනවා. එහෙනම් බලමු වැඩ කරලා ගන්න මුදල් ඒ තිය මේ නිල් පාටෙන් තියෙන මුදල් එකතු කරලා ගන්න මුදල් තමයි 1,47,00,000. මේ කියන්නේ අන්තිමට හම්බෙන දාවනේ රින්ග් එකට යනකොට අපිට හම්බෙන එක. අනිතක නොන් වර්කින්. අපි මෙතන කිසිම වැඩක් කරන්නේ නැහැ. මේවා ගන්න කිසිම වැඩක් කරන්නේ නැහැ. අපේ හම්බෙන මුදල් වලින් ඉන්වෙස්ට් කරන එක විතරයි. එහෙනම් ඒක වැඩ නොකරන අපි ගන්න ලාභය 1,73,76,000 කීවතාවක් අය හම්බෙයිද? එන්වතාවක්. ඉන්ෆිනිටි. ඒක දිගටම අපිට හම්බෙනවා. ඒක දෙයියන්ටවත් නවත්තන්න බෑ. නෙට් එක වැඩ කරනවා නම්. එහෙනම් බලමු මෙතන බලන්න ලයිෆ් ටයිම් නොන් වර්කින් ඉන්කම් කියලා තියන්නේ පළවෙනි ජෝඩුව වැඩ කරලා 80 හම්බෙනවා, දෙවෙනි ජෝඩුව වැඩ කරලා 400 හම්බෙනවා, තුන්වෙනි ජෝඩුව වැඩ කරලා 2400 හම්බෙනවා, හතරවෙනි ජෝඩුව වැඩ කරලා 12,000 හම්බෙනවා ඩොලර් වලින්, අන්තිම පස්වෙනි ජෝඩුව වැඩ කරලා 72,000 හම්බෙනවා. මේ රතු පාටෙන් තියෙන ඒවා ඔක්කොම අපිට නැවත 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 හම්බෙනවා. මෙතන හම්බෙනවා 81000 හම්බෙනවා. ඒකේ 9000 රීඉන්වෙස්ට් වෙනවා. එහෙනම් 81000කින් 9000 අඩු කරාම 72000 වෙනවා ඩොලර් වලින්. ඒකත් නිතරම හම්බෙනවා. එහෙනම් ජෝඩු පහක් මෙතන වැඩ කරලා නොන් වර්කින් ඉන්කම් එක අපිට දෙනවා. එහෙනම් බලමු පළවෙනි වතාවට අපිට හම්බෙන මුදල් කොච්චරද කියලා. වැඩ කරලා ගන්න මුදල් 30 100 900 3000 72000 එකතු කරාම 76030ක්. මේක තමයි මම 1,52,00,000 ගණන් කියලා මුලදී කිව්වේ. එහෙනම් බලමු මේ 72000 විතරක් එකතු කරාම වැඩි කරාම තමයි 1,44,00,000ක්. එහෙනම් මේ ඔක්කොම පළවෙනි වතාවට හම්බෙන්නේ ඔක්කොම එකතු කරාම අපිට 76030ක්
ඩොලර් වලින් හම්බ වෙනවා. එහෙනම් සෙකන්ඩ් ටයිම් අපි 80 400 කියලා බැලුවේ රතු පාටෙන් ඒවා. Again and again ඒ කියන්නේ නිතරම හම්බුණා ආය හම්බෙනවා. හම්බුණා හම්බෙනවා. එහෙම 786880ක්ම අපිට හම්බෙනවා. මෙතන දාලා තියන්නේ ඔක්කොම බලලා බය වෙන්න එපා. ඩොලර් 30,250 දෙන්නේ කියලා මේක INR කියලා දාලා තියන්නේ. ඉන්ඩියන් රුපී සේවා. මේකතන දාලා තියන්නේ 10,000 කියලා අපිට එනවා නම් 16,000ක් හම්බෙනවා. මේකත් ඉන්ඩියන් මුදල් වලින් ඉන්දියාවෙන් ආපු නිසා ඒ චාට් එක ඒ විදිහටම අපිට තියෙනවා. එහෙනම් ඉමීඩියට් වර්ක් ඉන්කම් අපිට ගන්න පුළුවන් 1,44,00,000ක් නොන් වර්කින් පාසිව් ඉන්කම් 1,73,76,000ක් හම්බෙනවා. ඒ කියන්නේ වැඩ නොකර බඩි ගන්නවා කියලා මිනිස්සු දොස් කියනවා. මෙතන ගන්නෙ තේමයි මේවා වැඩ නොකර ගන්නේවා මෙතන වැඩ කරලා ගන්නේවා. එහෙනම් අපි බලමු මේ බිස්නස් සිස්ටම් පළවෙනි එකට විතරද අදාළ හැම එකටම අදාළද කියලා. එහෙනම් නොන් වර්කින් ඉන්කම් විත් සේම් ටීම් 50න් යනකොට වුණත් 100න් යනකොට වුණත් 10න් යනකොට වුණත් අපිට මේ වගේම පළවෙනි එකේ හම්බුණා වගේ වැඩ නොකළ අපි ගත්ත මුදල් මේ රින් හතරටම පොදුයි. එහෙනම් මේවා කොයි කාලෙද පටන් ගන්න කියලා ඉස්සරහට සම්බන්ධ වුණාට පස්සේ ඒක ගැන අපිට ඇයි මේක දාලා තියන්නේ එහෙනම් සම්බන්ධ වෙන්න බැරි නම් කියලා කවුරු හරි ප්‍රශ්නයක් අහනවා නම් ඒකට උත්තරේ මේකෙන් සම්බන්ධ වෙලා ඊසියකින් ගමන යනකොට තමයි මගදී ඒවා අපිට හම්බෙන්නේ. එහෙනම් අපි බලමු මෙතන අපි මිනිස්සු අඳුල්ලා දෙනවා. එහෙනම් ඒකෙන් අපිට කොමිෂන් හම්බෙනවද කියලා බැලුවා නම් පළවෙනි එකෙන් අපිට 3% ඩොලර් වලින් හම්බෙනවා. දෙවෙනි එකෙන් 2%, තුන්වෙනි එකෙන් 2%, හතරවෙනි එකෙන් 1%, පස්වෙනි එකෙන් 4%. මේවා අපිට දැනට අදාළ නැහැ. අපි පටන් ගන්නෙ මෙතන නිසා මේ ටික විතරක් බලමු අපි. එහෙනම් මේ එකතු කරලා බැලුවා නම් 9% අපිට අපි හදලා දෙන නැත්නම් අඳුල්ලා දෙන පළවෙනි රින් සෙට් එකෙන් AB එකෙන් A1 B1 ඒකලංගේ යටින් එන සියලු දෙනාගෙන් හම්බෙන මුදල් 9% ඩොලර් වලින් වෙනවා. එහෙනම් 6 වෙනි එකට අපිට ගියාට පස්සේ මොකද වෙන්නේ කියලා බැලුවා නම් ඩොලර් 100ක් අපිට හම්බෙනවා. එතකන් වැඩ කරගෙන හිට අපිට ඩිරෙක්ටර් කියන නාමයකුත් අපිට හම්බෙනවා. එතකොට අපි ඩිරෙක්ටර් කෙනෙක් අධ්‍යක්ෂ කෙනෙක් වෙනවා. එහෙනම් 8 වෙනි රින් එකට ගියාට පස්සේ Apple iPhone එකක් හම්බෙනවා. ඒ වගේම රීජනල් ඩිරෙක්ටර් කියන ප්‍රාදේශීය ලේකම් කියන සෝරි අධ්‍යක්ෂ කියන තනතුරත් අපිට හම්බෙනවා. ඒ වගේම 10 වෙනි එකට ගියාට පස්සේ ලෝකෙ වැඩ යන්න පුළුවන් ටුවර් එකකුත් හම්බෙනවා. මේ කොරෝනා තත්ත්වයේ තිබුණා නම් මුදල් අපිට ලබා ගන්න පුළුවන්. ස්ටේටස් අපේ තනතුර ඉන්ටර්නැෂනල් ඩිරෙක්ටර් කියන තනතුර අපිට හම්බෙනවා. එහෙනම් බලමු ඊළඟ මොකද වෙන්නේ කියලා. The power of rebirth කියන එක තමයි මේ ටයිරස් වලින් අපි highlight කරලා special feature of Tirus කියලා පෙන්වන්නේ වෙන මොනවත් නෙවෙයි. කොයි network company එකට දෙන්න බැරි වෙච්ච එක තමයි අපේ company මේ Tirus දීලා තියන්නේ. The power of rebirth most highlighted special feature of Tirus කියලා අපි කියන්නේ. එහෙනම් ඒකට වඩා නොන් වර්කින් ඉන්කම් එකකුත් අපිට වැඩ නොකර ගන්නවත් අපිට හම්බෙනවා. මේ බලන්න මේ 8 වතාවක් අරන් තියෙන එක තමයි මෙතන පෙන්නන්නේ. ද පවර් ඔෆ් රීබර්ත් නැවත නැවත වැඩ නොකරගත මුදල් ගැන තමයි මේකෙන් කියලා තියෙන්නේ. එහෙනම් බලමු තව එකෙනෙක් කරන් තියෙනවා. 8 වෙනි එකට යනකොට 7 වතාවක් 6,000 බෑගින් අරන් තියෙනවා. 6,000 කියන්නේ අපි 16,000 ගන්න මේ ඉන්ඩියන් මුදල් වලින් 6,000 බෑගින් 42,000යි. මේක අපි 2.56 වැඩි කරාම නැත්නම් මේක 16,000කින් 6 වරක් වැඩි 7 වරක් වැඩ කරා වැඩි කරාම අපිට හම්බෙන මුදල් ලක්ෂ ගණක් වෙනවා. මේ අරන් තියන්නේ එක මාස 3ම ආරෙන් අරන් තියනවා. මේ the power of rebirth එකෙන් තියෙන reinvest කියලා අපි සම්බන්ධ වුණාට පස්සේ යටින් එනේවා මේ මෙතනින් පෙන්නනේවා අපේ ටීම් එකෙන්. ඒවා තමයි මෙයා අරන් තියන්නේ. එහෙනම් බලමු one time investment. ඇයි Tirus තෝරගන්නේ මිනිස්සු? මෙච්චර network තියෙනකොට ඇයි තෝරගන්නේ? විටින් විට අපිට සල්ලි දාන්න අවශ්‍ය නැහැ. අරයට වැඩි මෙයාට වැඩි කියලා අපේ අම්බ කරපු සල්ලි නැවත නැවත ගින් දාන්න අවශ්‍ය නැහැ. එහෙනම් one time investment එක වතාවයි ආයෝජනය කරන්නේ රුපියල් 3000 ලියාපදිංචි කාසුත් එක්ක. එහෙනම්
අඳුල්ලා දෙන්නේ කී දෙනෙක්ද? only 2 direct referrals දෙන්නෙක් විතරයි. A B කියන දෙන්නයි අපි direct අඳුල්ලා දෙන්නේ. එහෙනම් ඒ නිසාත් මේ ටයිරස් එක මිනිස්සු තෝරගන්නවා. Why Tirus? ආය ඇයි මේ ටයිරස් තෝරගන්නේ? හුන්දායි ඉන්වෙස්ට්මන්ට් එක 2000යි දෙන්නේ අඳුල්ලා දෙන්නේ. 1,44,00,000 100 days වලින් දවස් 100න් අපිට හම්බ කරන්න පුළුවන්. දවස් 100 ඉවරුණාට වේලා මගෙන් ආන්න එපා කොමාත්‍යා 72000 ඩොලර් වලින් දෙනවා කිවානේ. ඒ කියන්නේ 1,44,00,000 හම්බ වෙනවා කිවානේ. ඇයි අපිට නැත්තේ කියලා අහන්න එපා. මේක කියන්නේ ඕගොල්ලෝ වේගයෙන් වැඩ කරා නම් මේ දවස් 100 මේක හම්බ කරන්න පුළුවන් කියන එක තමයි කියලා තියන්නේ. එහෙනම් අපි බලමු. White iris Toragane, I never thought the Balano. I mean, Tavat Venamuna the head to the end. Balanakota, unique ring structure which will yield us auto filling from appliance as well as side appliance. Ekiane, auto filling coma the Vinne, Apidene Kandula denakotama, Tavadinik Samandeno. Eva game, මේ බලන්න ඔටෝ ෆිල්ලිං කොහමද කියලා. අපි අඳුල්ලා දෙනවා A B කියලා දෙන්නෙක්ව. එතකොට A අඳුල්ලා දෙන A1 අපිට සම්බන්ධ වෙනවා. ඒකත් ඔටෝ ෆිල්ලිං. B කියන එකන අඳුල්ලා දෙන B1 කියන එකනත් අපිට සම්බන්ධ වෙනවා. එහෙනම් ඒකත් ඔටෝ ෆිල්ලිං. ඔටෝ ෆිල්ලිං වෙන කොහමද එන්නේ කියලා බලමු. දැන් ඔයා සම්බන්ධ වෙලා ඔයාට මේක මචං මාත් දෙන්නම් කියලා 10 දෙනෙක් ආවා නම් එහෙනම් ඒ 10 දෙනාගෙන් මෙයා A, මෙයා B. එහෙනම් මිතුරු මේ 2 4 6 8 දෙනා කාටද දෙන්නේ? මේ යට ඉන්න ඩවුන් ලයින්ස් කියලා කියනවා ඒගොල්ලන්ට තමයි මෙයා තමයි මේ කට්ටිය ඔක්කොම දාන්නේ නේද මෙතනින් පස් දෙනෙක් මෙතනින් පස් දෙනෙක් දැම්මා දා දෙනාම ඉවරයි ඊට පස්සෙත් අම්බුණා නම් ඒකට යටින් තමයි දාන්නේ ඒකත් ඔටෝ ෆිල්ලිං තමයි ඒක බලනවා නම් අපිට උඩ තියනවා දැන් මේක අපි කිව්වා නම් අපිට මේ බිස්නස් එක අඳුනලා දීපුව අය උඩ ඉන්නවා එහෙනම් ඒ කට්ටිය මොනවද කරන්නේ ඒ කට්ටිය වැඩිපුර කට්ටිය හම්බුනොත් නෑ නෑ දැන් හවුස් ෆුල් යන්න කියලා කියනවාද නෑ ඒගොල්ලන් අපිට සපෝට් එකට විදියට මේ මෙන් දාලා දෙනවා. එතකොට මේ A කියන්නේ කනට උඩින් ඉන්න AB කියන උඩින් ඉන්න කනට හම්බුනම තමයි එහෙම දෙන්නේ. එහෙනම් මෙයාට හම්බුනා නම් A පැත්තේ එයාත් අපිට සම්බන්ධ කරලා දෙනවා. එහෙනම් B පැත්තේ හම්බුනා නම් එයාත් සම්බන්ධ කරලා දෙනවා. ඒ කියන්නේ left right කියලා දෙපැත්තෙම හම්බෙන වැඩිපුර හම්බෙන සියලු දෙනාම අපිට තමයි සම්බන්ධ වෙන්නේ. ඒ කියන්නේ ඔටෝ ෆිල්ලිං අපි කිව්වම අපේ ටීම් එකට තමයි සම්බන්ධ වෙන්නේ. එහෙනම් බලමු White Tirus, 175 auto filling වුණා නම් 125 අපිට වැඩ කරන්න තියෙනේ. එකනික අඳුලා දෙන්න තියෙනවා. තුන් දෙනෙක් නිකාම නිකන් උඩ ඉන්න අයගෙන් මේ පැත්තේ ඉන්න අයගෙන් අපිට අම්බෙලා ඉවරයි. හරි. එහෙනම් බලමු upgrade. ඒ කියන්නේ ඕගොල්ලන්ගේ promotion ගැන මං කිව්වා. White Tirus මිනිස්සු ඇයි Tirus තෝරගන්නේ? Upgrade පළවෙනි ring එකෙන් දෙවෙනි ring එක ඒ වගේ 10 වෙනකන් එන්නේ rebirth එනකොට rebirth උත් අපිට හම්බ වෙනවා ඔක්කොම කරන්නේ done automatically by system තමයි කරන්නේ එහෙනම් මේකට අපිට හත ගාලා කරන්න කිසිම දෙයක් නැහැ system ක්‍රමය හදලා තියෙනවා system auto වැඩ කරනවා itself කවුරුත් උතන ගිහිලා ඇඟිලි දාලා මේක මෙතනට දාමු අරක මෙතනට දාමු කියලා කරන්නම බෑ වැඩි වැඩක් system itself system ගේ කැමැත්තට ඒක වැඩ කරගන්න හදලා තියෙන ක්‍රමයට ඒක වැඩ කරගෙන යනවා which reduce our workload ape weda karana velawa naththam kaalaya reduce karala denawa addu karala denawa ena why size bala rest hand eka balamu ena rebirth future will give us lifetime non working passive income weda nokara api weda karala mudal walata ne api weda karanne එහෙනම් මාසෙ වැඩ කරලා නැත්නම් දවස ගානේ වැඩ කරලා ගන්න මුදල් ලැබිලා මාංශ වෙලා ගන්න මුදල්. එහෙනම් වැඩ කරපු අපිට නිකාන් සල්ලි හම්බ වෙනවා නම් ඒක සිස්ටම් එකකින් අදලා සිස්ටම් අපිට දෙනවා නම් ඒක තමයි කියන්නේ පර්සිව් ඉන්කම් වැඩ නොකරලා ගන්න ඉන්කම් එක. එහෙනම් බලමු white iris තෝරගන්නේ මිනිස්සු. තව හේතු තුනක් තියෙනවා. No need to follow downlines. ඔන්න ඩවුන් ලයින්ස් ෆලෝ කරන්න අවශ්‍ය නැහැ. නමුත් වැඩ කරන්න බැරි අය දෙන්නේ කඳුර ගන්න අඳුරලා දෙන්න බැරි අය හිටියා නම් උදව් කරනවා අපි. ඒගොල්ලන්ට උදව් කරන්න ඉපයි අපිව විශ්වාස කරලා ඉන්නේ. නමුත් රතුගේ ඔළු ගෙඩි ටික මුලදී පෙන්වවා වගේ තිබුණා කියලා ඒගොල්ලෝ වැඩ නොකර පුළුවන් නම් ආව වැඩ කරන්න යොමු කරන්නකෝ කියලා කවුරු හරි අපිත් එක්ක චැලෙන්ජ් කරා නම් අතාරියා අපේ ගමන අපි ගියා. වර්ක් ලෝඩ් 150ක්ම අඩු වෙලා එහෙනම් No technical work. Me, I say ring again, arakara, araya, atanta dala, me, metan,
කිසිම ටෙක්නිකල් වර්ක් අපිට නැහැ. ඔක්කොම සිස්ටම් කරන්නේ. ඒ නිසාත් අපි ටයිරස් තෝරගන්නවා. මේ ලොකු ප්‍රශ්නයක් තියෙනවා. අපි සම්බන්ධ කරන මිනිස්සු ළඟ පොඩි ෆෝන් එකයි තියන්නේ. Android phone නෑ, laptop නෑ. ඒ මිනිස්සු මේකට සම්බන්ධ කරගන්න පුළුවන්ද? මේ කාලේ ෆෝන් නැත්තම් බෑ කියලා මිනිස්සු හිතනවා. නම පුළුවන්. අපි හදලා තියෙන ක්‍රමයක් තියෙනවා. කොලේකුයි පෑනකුයි නැත්තම් පොතකුයි පෑනකුයි ගත්තා නම් මෙතන ඔයගොල්ලන්ගේ නම ලියුවා. මෙතන කවුද? මෙතන කවුද? මෙතන කවුද? මෙතන කවුද කියලා මේ සියලු දෙනාගෙම ලියාගෙන යන්න විතරයි තියෙන්නේ. එහෙනම් පෑනක් කොලයක් නැත්තම් පොතක් තිබුණා නම් අපිට ටයිරස් කරන්න පුළුවන්. ෆෝන්, ලැප්ටොප්, කොම්පියුටර් අපිට අවශ්‍ය නැහැ. එහෙනම් අපිට තියෙන වයි ටයිරස් තෝරගන්නේ කියලා අවසානයේදී අපි බලුවා නම් අපිට තියෙන වැඩ දෙකයි. ටීම් එක බිල්ඩ් අප් කරන්න. ටීම් එක බිල්ඩ් අප් කරන්න දෙන්නේ කඳුලා දුන්නාට පස්සේ මොකද ටීම් බිල්ඩ් අප්? ඒගොල්ලන්ට උදව් කරනවා. සමහර අය ඉන්නවා කතා කරන්න බෑ කාට හරි. සමහර අය ඉන්නවා ෆෝන් නැතුව කොලේකින් ලියාගෙන. ඒගොල්ලන්ට අපි උදව් කරන්න ඉපයි අපි විශ්වාස කරන්න ඉන්නේ. ඒකයි ටීම් බිල්ඩ් අප් කියලා කියන්නේ. ඊට පස්සේ තියෙන ලොකුම වැඩ මුදල් ටික එන මුදල් ටික විඩ්‍රෝ කරන එක විතරයි තියන්නේ. එහෙනම් මුදල් කොයි කාලෙද විඩ්‍රෝ කරන්න පුළුවන්? ඩොලර් පහක් තිබුණා නම් අපිට අපේ account එකෙන් ඩොලර් පහක් තිබුණා නම් මිනිමම් අපිට විඩ්‍රෝ කරන්න පුළුවන් පැය 24න් දවසතම විඩ්‍රෝ කරන්න පුළුවන්. පැය 24න් ඕනෑම වෙලාවකින් අපිට විඩ්‍රෝ කරන්න පුළුවන්. එහෙනම් බලමු තව මොකද ක්‍රමය සල්ලි ගන්න තියන්නේ. මෙච්චර සල්ලි හම්බුනම මේක ගන්නෙ කොහමද? Perfect money system කියලා තියෙනවා ලෝකේ දෙවන්ත රටවල් වලින්. Western money කියලා ඔයගොල්ලන් අහලා ඇති Asian countries වලින් එන සල්ලි අපි මාරු කරගන්නේ අපේ මිනිස්සු කොහේ හරි වැඩට ගිහිල්ලා පිට රටවලට දාන්න මුදල්. එහෙනම් Western country වලින් අපිට එන සල්ලි Perfect money system එකෙන් තමයි එන්නේ. මේ system පස්සේ ඔයගොල්ලන්ට ඉගෙන ගන්න පුළුවන්. නැත්තම් අපිට කියලා දෙන්නත් පුළුවන්. මේ Perfect money system ඔයා ගන්න අපි කියන්නේ Google ගිහිලා බලලා ඔයා ගන්න පුළුවන්. හැම රටේටම ඒගොල්ලන්ගේ මුදල්ම තමයි දෙන්නේ. දැන් money withdrawal කොහමද? ඉන්දියන් කට්ටිය money withdraw කරන්නේ ඉන්දියන් මුදල් වලින්. අනිත් අය Bitcoin වගේ දේවල් වලින් ලංකා මුදලින් අපිට මුදල් ඔයා ගන්න sorry මාරු කරගන්න පුළුවන්. එහෙනම් අවසාන කොටසට අපි ආවා. මේ ටයිරසෙයි minimum investment රුපියල් 3000ක් ගන්න මොකද්ද මහත්තයෝ? හතර දෙනෙක් කියලා හොඳට කෑම කම කියලා ගියානම් 3000 මාදි වෙනවා අපිට. එහෙනම් ඒ 3000 තමයි අපිට ජීවිතේටම එකවතාවක් ඉන්වෙස්ට් කරන්න තියෙන මුදල්. එහෙනම් වැඩ කරන ප්‍රමාණය less effort මේකට අපි ගොඩාක් වැඩ කරන්න අවශ්‍ය නැහැ. තෘප්තිමත් ආදායමක් satisfied profit තෘප්තිමත් ආදායමක් හම් වෙනවා. එහෙනම් මේක තමයි අපේ ටයිරස් තෝරගන්න හේතුව. එහෙනම් අපි දැන් මේක ඉවර කරා.